අපේ රටේ කට්ටියක් හරි අපූර්ව සංචාරයක් ගිහිලා තිබ්බා. ඒ සංචාරයේ ගිය තැන්වල අපූර්ව දර්ශන ඒ අය අපිට එවලා තිබ්බා. මෙන්න බලන්න. බොහෝ දෙනෙකුගේ විවිධාකාර විනෝදාංශයන් අතර සංචාරය කිරීම කියන දේ අද වෙනකොට ප්‍රධාන තැනක් විදිහට අරගෙන තියෙනවානේ. ඉතින් ලෝකෙ පුරා ඇවිදින විවිධාකාර අය අතරින් හරි අපූර්ව තුන්දෙනෙක් ගියපු සංචාරයක අපූර්ව තැන් ටිකක් තමයි මේ ගමනේ තියෙන්නේ. ඔන්න බලන්නකෝ. මේක ඕස්ට්‍රේලියාවේ එහා කොනේ ඉඳලා මෙහා කොන දක්වා තවමත් යන ගමනක්. මේ විදිහට මේ අපූර්ව ගමන යන්නේ අපේ රටේ දෙන්නෙක්. ඒ වගේමයි මේ ගමනට මේ දෙන්නා එයාලගේ මාස 4ක විතර පොඩ්ඩවත් එක්කගෙනයි යන්නේ. ඉතින් කිලෝමීටර් 20,000කට ආසන්න දුරක් යන මේ ගමනේදී ඔවුන්ට හමුවන ස්ථාන කීපයක් තමයි මේ ඔබ දකින්නේ. අපේ රටේ බොහොමයක් දෙනාට දැකගත නොහැකි ඒ විවිධ ස්ථාන අතර උල්කාපාතයක් කඩා වැටුණු ස්ථානයක්, විවිධ අයුරින් තියෙන මැටි තුඹස් වගේ විවිධාකාරයේ ලස්සන අලංකාර දේවල් ටිකක් දැකලා තියෙනවා. ඉතින් මේ අපූර්ව ගමනේ බොහොමයක් සුන්දර දේවල් ඔවුන් අපිත් එක්ක මේ විදිහට බෙදා හදාගන්නේ මේ දේවල් නොදකපු අපේ රටේ අයගේ නැරඹීම වෙනුවෙන් කියලා තමයි එයාලා අපිත් එක්ක කිව්වේ. ඔන්න එහෙනම් පුංචි විරාමයක් ගන්නයි මේ සූදානම. විරාමයෙන් පස්සේ තවත් දේවල් තියෙනවා බලන්න. ඔහොමම ඉන්න..